අපි ගියා පින්නවල අලි අනාථාගාරයට. මේ තියෙන්නේ දැන්වීම් පුවරුව. මේ තියෙන්නේ අපි ඇතුල් වෙනකොටම දකින්න පුළුවන් ඇතෙකුගේ පිළිමයක්. මේ තියෙන්නේ අලි නවාතැන් ගන්න ස්ථානය. දැනට අලි අනාථාගාරයෙන් ලොකුම දළ තියෙන ඇතා මෙයා තමයි. මේ තියෙන්නේ අලි නාවන තැන. අපි එතනටත් ගියා. මේ දවස් ටිකේ නම් එතන වතුර පොඩ්ඩක් අඩුයි. මේ ඒගොල්ලෝ නාලා එනවා. ලොකු අලිත් හිටියා එතන. අපිට අයින් වෙන්න කිව්වා. මොකද ඒගොල්ලෝ අපිට ගහයි කියලා. ඒ අතර තව පොඩි පැටවුනුත් හිටියා. මේගොල්ලෝ දවසකට පැය දෙකක් නානවා. අපි මෙයාලා නාවන තැනට ගියේ 2ට. මෙයාලා නාලා ඉවර වෙනකම් අපි හිටියා. අපි ආවේ 4ට. මේ බලන්න එයාලගේ ලොකු. ඒකයි අපිට අර මාමලා ඒ මෙතනින් එහාට වෙන්න කිව්වේ. මෙයාලා නාලා ඉවර වුණාට පස්සේ අපි ගියා මෙයාලා බලලා එන්න. මෙයාලා මේ හොඳට කනවා. ඔය කකුලෙන් කඩ කඩ තමා ඔය කන්නේ. ඔය පොල් කොටයක්. වීඩියෝ එක හොඳයි නං සබ්ස්ක්‍රයිබ් එකක් දෙන්න. ස්තුතියි.